මේ දවස්වල තියෙන රස්නෙත් එක්ක හැම අම්මා තාත්තා කෙනෙක්ගෙම හිතේ තියෙන ලොකුම දේ තමයි අපේ ගෙදර ඉන්න පුංචිම කෙනාව අපේ පැටියව මේ රස්නෙන් බේරගන්නේ කොහොමද කියන එක. ඇත්තටම ඒක ලොකු වගකීමක්. ඉතින් අපි අද මේ කතා කරන්න යන්නේ ඒ වෙනුවෙන්ම හදපෝ හරිම සරල ආදරණීය මඟ පෙන්වීමක් ගැනයි. හරි දැන් මේක දැක්ක ගමන් බය වෙන්න එපා. මේක අපිව දැනුවත් කරන්න තියෙන දෙයක්. බලන්න ස්ටෑන්ෆර්ඩ් ළමා සෞඛ්‍ය ආයතනයේ කියන විදිහට වැඩිහිටියෙක්ගේ ශරීරයට වඩා අපේ පුංචි පැටියෙක්ගේ ශරීරයේ මතු පිට වර්ගඵලය 3 ගුණයක් විතර වැඩියලු. සරලවම කිව්වොත් ඒ කියන්නේ අවට පරිසරයේ තියෙන රස්නය එයාලගේ ඇඟට උරා ගන්න වේගය හරිම වැඩි. අන්න ඒකයි මේ රස්නේ කාලෙට අපි එයාලා ගැන දෙපාරක් හිතන්න ඕන. හොඳයි. ඉතින් අපි මේ කරුණු ටික හරහා අපේ පැටිය වෙනුවෙන්ම ආරක්ෂිත පලිහක් වගේ දෙයක් ගොඩනගමු. මුලින්ම අපි බලමු අපේ පැටවුන් සහ මේ උණුසුම අතර තියෙන සම්බන්ධය මොකක්ද කියලා. ඊළඟට එයාලව සිසිලසින් තියන්න අපිට කරන්න පුළුවන් දේවල් ගැන කතා කරමු. ඊට පස්සේ අපි අවධානයෙන් ඉන්න ඕන අනතුරු ඇඟවීමේ සලකුණු ගැන. සහ අන්තිමට හදිසි අවස්ථාවකදී ගන්න ඕන ප්‍රථම ආධාර සහ පියවර ගැනත් බලමු. හරි. එහෙනම් අපි මුලින්ම පටන් ගමු. ඇයි ඇක්තරම අපේ පැටවුන්ට මේ උණුසුම් කාලයට මෙච්චර විශේෂ සැලකිල්ලක් ඕන වෙන්නේ කියන තැනින්. මොකද මේ ඇයි කියන ප්‍රශ්නෙට උත්තරේ හරියටම දැනගත්තම එයාලව බලා ගන්න කොහොමද කියන එක අපිට හරිම ලේසියි. මෙන්න බලන්න ප්‍රධානම කාරණා ටික. එකක් තමයි පොඩි පැටවුන්ගේ දහඩිය දාන ග්‍රන්ථි තවම හරියටම වර්ධනය වෙලා නැහැ. ඉතින් යාලට දහඩිය දාලා ඇඟේ රස්නේ පිට කරලා සිසිල් වෙන්න තියෙන හැකියාව ගොඩක් අඩුයි. අනික පුදුම දෙයක් තමයි වැඩිහිටියෙක්ට සාපේක්ෂව 4 ගුණයක් වේගෙන් යාලගේ ඇඟට රස්නේ උරා ගන්නත් ඇඟෙන් රස්නේ පිට වෙන්නත් පුරුවන්. ඒ වගේම තමයි එකපාරට උෂ්ණත්වය වෙනස් වුනාම ඒකට හැඩ ගැහෙන්නත් යාලට වැඩි වෙලාවක් යනවා. මේ හැම දෙයකටම වඩා වැදගත්ම දේ තමයි මේ හැම දෙයකින්ම යාලව ආරක්ෂා කරගන්න වතුර ටිකක් දෙන්න. මේ හැම දෙයකටම එයාලා සම්පූර්ණයෙන්ම අපි දිහා බලාගෙන ඉන්නේ. හරි. එහෙනම් අපේ ආරක්ෂිත පලිහේ පළවෙනි සහ වැදගත්ම ස්තරය තමයි ප්‍රශ්නයක් එනකල් බලන් ඉන්නේ නැතුව. ඒක වෙන්න කලින් බලක්වා ගන්න එක. එන්න අපි බලමු අපේ පැටිව සිසිලසින් තියාගන්න කරන්න පුළුවන් හරිම සරල දේවල් ටිකක්. අපිට පුළුවන් පැටියා ඉන්න පරිසරය විශේෂයෙන්ම එයා නිදාගන්න කාමරය සිසිල්ව තියාගන්න. පුළුවන් නම් කාමරයේ උෂ්ණත්වය සෙල්සියස් 16ත් 20ත් අතර වගේ පවත්වා ගන්න උත්සාහ කරන්න. දවල් කාලයට තද අබ්බ තියෙනවා නම් කර්ටන්ස් වහලා කෙලින්ම අවව කාමරයට වදින්න එක නවත්තන්න. ආරක්ෂිතයි නම් ජනෙල් ඇරලා හොඳට හුලං එන්න සැලසවන්න. ඔයාලා ෆෑන් එකක් පාවිච්චි කරනා නම් මෙන්න පොඩි ටිප් එකක්. ෆෑන් එක ඉස්සරහින් අයිස් දාපු බෝල් එකක් හරි මිදුණු වතුර බෝතලයක් හරි තියන්න. එතකොට එන හුලං සිසිල් වෙනවා. හැබැයි මතක තියාගන්න කිසිම වෙලාවක ෆෑන් එක කෙලින්ම පැටියගේ ඇඟට වදින්න තියන්න එපා. හරිම සරල දෙයක් තමයි පැටියට අඳින ඇඳුම්. පුරුවන් තරම් ලාපාට ඇඟට හිර නැති බුරුල් ඇඳුම් අඳවන්න. කපු වගේ ස්වභාවික රෙදි තමයි හොඳම. මොකද ඒ වයින් හොඳට හුලම් වැදිලා ඇඟ සිසිල් වෙනවා. රස්නේ ගොඩක්ම වැඩි නම් ඒ කියන්නේ සෙල්සියස් 24ටත් වඩා වැඩි වගේ නම් නැපියක් විතරක් ඇඳගෙන හිටියට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඇඳට දාන රෙදිත් කපු ඒවා වෙන්න ඕන. waterproof sheets වගේ දේවල් වගින් ඇඟ තවත් රත් වෙනවා. අනික තමයි පැටියව තද කරලා ඔතන්න එපා. එතකොට යට රස්නේට පොරවණය අයින් කරගන්න බැරි වෙනවා. වතුර දෙන එක මේක හරිම වැදගත් දෙයක්. හැබැයි මෙතනදී පැහැදිලි වෙනසක් තියෙනවා. අපි ඒක හරියටම දැනගෙන ඉන්න ඕන. මාස 6ට අඩු මව්කිරි විතරක් බොන පැටියෙක්ට නම් අමතරව වතුර දෙන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. මව්කිරි වල පැටියට අවශ්‍ය හැමදේම තියෙනවා. මේ රස්නේ කාලේට පැටියා වෙනදට වඩා නිතර කිරි ඉල්ලනවා නම් ඒක හරිම සාමාන්‍ය දෙයක්. ඒකට ඉඩ දෙන්න. හැබැයි පිටිකිරි බොන එහෙම නැත්නම් ඝන ආහාර පටන් ගත්ත පැටියෙක්ට නම් කිරිවේල් ඇතර මැද ටිකක් නිවාගත් වතුර දෙන්න පුළුවන්. යාලට පිපාසයක් නෑලගේ පෙනුනත් නිතර වතුර ටිකක් දෙන්න මතක තියාගන්න. දැන් අපි කතා කරමු අපේ ආරක්ෂිත පලිහේ ඊළඟ කොටස ගැන. ඒ තමයි විමසිල්ලෙන් ඉන්න එක. ඒ කියන්නේ යම් ගැටලුවක් ලොකු වෙන්න කලින් ඒකේ මුල්ම සලකුණු ටික අඳුන ගන්න එක. අපි දහඩිය බිබිලි නැත්තම් හීට් රෑෂ් කියලා කියන්නේ මේක තමයි පැටියට ටිකක් විතර රස්නේ වැඩි කියන එකේ පළවෙනිම අනතුරු වැංගවීම. දහඩිය දාන සිදුරු හිරවුනාම තමයි මේ පොඩි රතු බිබිලි එන්නේ. විශේෂයෙන්ම බලන්න බෙල්ල, නැපිය දාන තැන්, වැලමිට වගේ සම නැමෙන තැන්වල තමයි මේව වැඩියම දකින්න ලැබෙන්නේ. හොඳයි. දැන් මේ දිහා හොඳට බලන්න. මෙතන පැහැදිලිවම කොටස් දෙකකට බෙදලා තියෙනවා. වම් පැත්තේ තියෙන්නේ අපිට ගෙදරදීම කළමනාකරණය කරගන්න පුළුවන් ටිකක් මෘදු රෝග ලක්ෂණ. නිකන් නුරුස්නා ගතිය, නිතර අඬන එක, මහන්සි පාටක්, ඇඟ ඇලෙන සුළු ගතියක් වගේ දේවල්. හැබැයි දකුණු පැත්තේ තියෙන දේවල් ගැන අපි ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන.
මේව තමයි වහාම වෛද්‍යවරයෙක් හමු වෙන්න ඕන දරුණු රෝග ලක්ෂණ. උදාහරණයක් විදිහට ප්‍රතිචාර නොදක්වන ගතිය, සෙල්සියස් 40ටත් වඩා ඇඟේ උණ, දහඩිය දාන්නේ නැතුව ඇඟ රත් වෙලා වියලිලා තියෙන එක, පෑ ගාණක් යනකල් චූල කරේ ඉන්න එක වගේ දේවල්. මේ වෙනස අඳුරගන්න එක ජීවිතයක් බේරගන්නත් හේතුවක් වෙන්න පුළුවන්. මෙන්න මේ කාරණය නම් හිතේ හොඳටම තියාගන්න ඕන දෙයක්. පැටියෙක්ගේ ඇඟේ රස්නය වැඩි වෙලා විඩාවට පත් වුනොත් ඒ කියන්නේ heat exhaustion කියන තත්ත්වයේ ලක්ෂණ පෙන්නුවොත් එතන ඉඳලා ඒක heat stroke කියන ඊට වඩා ගොඩක් භයානක තත්ත්වයට පත් වෙන්න කලින් පැටියව සිසිල් කරන්න අපිට තියෙන්නේ විනාඩි 30කටත් වඩා අඩු කාලයක්. ඒ නිසා කාලය හරිම තීරණාත්මකයි. හරි. දැන් අපි එනවා අපේ ආරක්ෂිත පලිහේ අවසාන සහ සමහර විට තීරණාත්මකම කොටසට. ඒ තමයි ක්‍රියාත්මක වෙන්න ඕන වෙලාවකදී හරියටම මොකද කරන්න ඕන කියලා දැනගෙන ඉන්න එක. හොඳයි. දහඩිය බිබිලි දැක්කොත් කලබල වෙන්න එපා. මෙන්න මේ සරල පියවර ටික අනුගමනය කරන්න. පළවෙනියටම පැටියව සිසිල් තැනකට ගෙනියන්න. ඊළඟට ඒ බිබිලි තියෙන තැන හිමින් සිසිල් වතුරෙන් සෝදලා තෙත මාත්තු කරලා වේලන්න. ඊට පස්සේ බුරුල් කපුව ඇඳුමක් අඳවන්න. දොස්තර කෙනෙක්ගෙන් අහලා අවශ්‍ය නම් කැලමයින් ලෝෂන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි කිසිම හේතුවක් නිසාවත් පවුඩර් වර්ග ගන්න එපා. ඒකෙන් සිදුරු තවත් හිර වෙන්න පුළුවන්. ඒත් අපි කලින් කතා කරපු බරපතල රෝග ලක්ෂණ එකක් හරි තිබුණොත් එතකොට මොකද කරන්නේ? මේ තමයි රතු එලි. එහෙමත් නැත්නම් අපි කොහෙත්ම අතපසු කරන්න හොඳ නැති දේවල්. මේ ලක්ෂණ වලින් එකක් හරි පැටිය පෙන්눔 කරනවා නම් එක තත්පරයක්වත් පරක්කු නොවි වහාම දොස්තර කෙනෙක් ගාවට අරන් යන්න. ඒ මොනවද? පැය 6කටත් වඩා චූ නොකර හිටියොත්, අධිකම නිදිමත ගතියක් නැත්නම් කිසිම ප්‍රතිචාරයක් නැති ගතියක් තිබුණොත්, වතුර බිඳක්වත් බොන්නේ නැතුව ප්‍රතික්ෂේප කරනවා නම්, දහඩිය දාන්න නැතුව ඇඟ ගිනි ගන්නවා වගේ රත් වෙලා නම්, දිගටම වමනය කරනවා නම් හුස්ම ගන්න වේගය අසාමාන්‍ය විදියට වැඩි නම්, ඒනත් නැත්තම් වලිප්පුව හැදුනොත්, සිහිය නැති වුනොත් මේවා කවදාවත් සුළුෙන් තකන්න එපා. අවසාන වශයෙන් කියන්න තියෙන්නේ අපේ ජීවිතේ වටිනාම දේ අපේ පුංචි පැටියව ආරක්ෂා කරගන්න තියෙන හොඳම විදිය තමයි අපි හැම වෙලේම සූදානම් වෙන්න ඉන්න එක. මේ වගේ දේවල් ගැන දැනුවත් වෙලා ඉන්න එකම ඒ ආරක්ෂාවේ ලොකුම පියවරක්.